මට කියන්න දේවල් තියෙනවා. මම කියන්න හොඳ නෑ අයියේ. මොකද චරිතය ඝාතනය කරන්න පිරිසක් බලාගෙන ඉන්නවා. ඔය කියන්නේ ඔබ කියන්නේ අපේ හැඟීම් අර අපේම වචන වලින් එළියට දැම්මම සමහරක් මේ අපේ කෑල්ල එළියට දාන්නේ. අපේ කෑල්ල මේ ශ්‍රී ලංකන් කෑල්ල. ඈ මම අරගන්විල දිහා ගිහිල්ලා මම ඇයි කෝංගහේ සින්දුවට වීඩියෝ එකක් ගහන්නේ? කෝංගහේ සින්දුව අයියේ දඹුල්ල ගැන ස්ටෝරි තියෙන්නේ. කෝංගහේ හොරෙන් එතෙන දර දඬුවෙල් වනාන්තරේ මග මරුවන් හින්නගේ. අයියේ හොරෙන් එතන දරදඬු වනාන්තරේ මග මරුවන් හීන්නගේ. මම මගේ ගෑණිට හෝ මගේ කෑල්ලට හෝ මගේ නංගිට හෝ කැමති තුනෙන්ම ගන්න. හොරෙන් එතන දරදඬු වැල් වනාන්තරේ මග මරුවන්. ඔබ කෝන් ගහක් නම් සොරි අයියේ මං මෙහෙම කියනවා. ලස්සනයි. ලොකු අයියේ ඔයා කෝන් ගහක්. ඔයාගේ වටේ එතන මම දකිනවා ඇහැටු ගහක්. මං ඒව සමන්ත අයියේ. කැලේ වැද්දා. මං ඒව සමන්ත අයියේ. මොකද්ද මේ සීන් එක? මේ ගහ මැරලා නේ. එතකොට මේ තව මේ පැත්තෙන් තියෙන වෙන වගේ නිකන් සුදු පාට හුරු ගහ මොකද්ද මේ දෙකේ මල්ලි ඔය කෝන් ගහ මැරලා තියෙන්නේ. ඔය නගින්නේ ඇහැටු ගහ. ඇහැටු ගහ ලොකු අයියේ කෝන් ගහ මරනවා. හොරෙන් එතන දරදඬු මේ වනාන්තරයේ මග මරුවන් මේ මට ඔතනින් ඕක එන්නේ. බකමූනේ. දිගන්නාවේ කිරිඔය දිගන්නාව කැලේ. සමන්ත අයියේ කියනවා ඔබ කවදා හරි මේවා.